සුබම සුබ උදෑසනක් ඔබ සැමව ආදරෙන් පිළිගන්නවා ලහිරුනි ප්ලාන්ටින් නිවසට. ඔයාලට මම අද ගෙනාවේ මගේ ළඟ තියෙන ලස්සන මල් පැල සහ ඒ වගේම මිල ගණන් සම්බන්ධවයි. මගේ පුංචි පැල චවානට ඔයගොල්ලොත් කැමති නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්න කියලා මම ආදරෙන් ඔබගෙන් ඉල්ලා සිටිනවා. ඔබට මෙම පැල ඇනවුම් කිරීමට අවශ්‍ය නම් ඔබගේ නම ලිපිනය දුරකථන අංක දෙකක් සමග පැලේ අංකය යොදා මා හට WhatsApp කරන්න. මගේ WhatsApp අංකය 077 027 32 17. එහෙනම් යමු අපි මගේ ළඟ තියෙන ඒ මල් පැල බලන්න. මම අංක එකෙන් ඔයගොල්ලෝ වෙනුවෙන් අරන් ආවේ King of Fire plant එක රුපියල් 200යි. අඩියක් විතර උස මේ ප්ලාන්ට් එක රුපියල් 250ක් වෙනවා. එහෙනම් අංක තුනෙන් මං ඔයගොල්ලන්ට අරන් ආවේ සෙන්සෙවේරියා ප්ලාන්ට් එකක්. ඒක 150යි. අංක හතරෙන් මේ අඩියකටත් වැඩිය උස මේ හොමලවිනා ප්ලාන්ට් එක රුපියල් 250යි. අංක පහෙන් මේ රෝස පාට ඇලොකේෂියා ප්ලාන්ට් එක රුපියල් 150යි. අංක හයෙන් මේ රතු පාට ඩොට් සහිත මේ ඇලොකේෂියා ප්ලාන්ට් එක රුපියල් 150යි. අංක හතෙන් මේ කහ පාට ඉරි ගිය මේ ඩ්‍රසීනා ප්ලාන්ට් එක රුපියල් 150යි. අංක අටෙන් මේ රෝස පාට අවුට්ලයින් එකක් ගිය මේ ඩ්‍රසීනා ප්ලාන්ට් එක රුපියල් 150යි. අංක නවයෙන් මේ මෙරූන් පාට මේ ඩ්‍රසීනා ප්ලාන්ට් එක රුපියල් 100යි. අඩියකටත් වඩා උස මේ බ්ලැක් හොමලමිනා ප්ලාන්ට් එක රුපියල් 250යි. අංක 11න් මේ මිනි කොංගෝ ප්ලාන්ට් එක රුපියල් 150යි. අංක 12න් මේ සුදු ඉරක් ගිය ඇග්ලොනිමා ප්ලාන්ට් එක රුපියල් 100යි. රෝස පාටින් අවුට්ලයින් එකක් ගිය මේ ඇග්ලොනිමා ප්ලාන්ට් එක රුපියල් 100යි. අංක 13. අංක 14න් රතු පාටින් අවුට්ලයින් එකක් ගිය මේ ඇග්ලොනිමා ප්ලාන්ට් එක රුපියල් 100යි. ඒකේ ප්ලාන්ට් දෙකක් තියෙනවා. අංක 15න් සුදු සහ කොළ වලින් ඩිසයින් ගිය මේ ඇග්ලොනිමා ප්ලාන්ට් එක රුපියල් 100යි. අංක 16න් මේ විසිතුරු පත්‍ර තියෙන මේ ප්ලාන්ට් එක රුපියල් 100යි. තැඹිලි පාට මලක් එන මේ බ්‍රොමීලියා ප්ලාන්ට් එක රුපියල් 150යි. අංක 18න් මේ විසිතුරු පත්‍රී ශාක රුපියල් 150 ගානේ එකක් මම ඔයාලා වෙනුවෙන් වෙන් කරලා තියෙනවා. උවමනා පාට කියලා මට WhatsApp කරන වෙලාවට WhatsApp කරන්න. අංක 19න් මේ පිලෝ එක රුපියල් 100යි. අංක 20න් මේ සුදු පාට මලක් එන මේ පීස් ලිලි ප්ලාන්ට් එක රුපියල් 150යි. සුබම සුබ උදෑසනක් ඔබ සැමව ආදරෙන් පිළිගන්නවා ලහිරුනි ප්ලාන්ටින් නිවසට. ඔයාලට මම අද ගෙනාවේ මගේ ළඟ තියෙන ලස්සන මල් පැල සහ ඒ වගේම මිල ගණන් සම්බන්ධවයි. මගේ පුංචි පැල චවානට ඔයගොල්ලොත් කැමති නම් ලයික් එකක් කමෙන්ට් එකක් දාගෙන යන්න කියලා මම ආදරෙන් ඔබගෙන් ඉල්ලා සිටිනවා. ඔබට මෙම පැල ඇනවුම් කිරීමට අවශ්‍ය නම් ඔබගේ නම ලිපිනය දුරකථන අංක දෙකක් සමග පැලේ අංකය යොදා මා හට WhatsApp කරන්න. මගේ WhatsApp අංකය 077 027 32 17. එහෙනම් යමු අපි මගේ ළඟ තියෙන ඒ මල් පැල බලන්න. අංක 21න් ඔයගොල්ලෝ වෙනුවෙන් මම අරන් ආවේ දම් පාට ඉරි ගිය මෙම ප්ලාන්ට් එක. මේක රුපියල් 100ක් වෙනවා. මේ තියෙන්නේ ඒකේ මදර් පොට් එක. කොළ යට දම් පාටයි. හරිම ලස්සනයි. මේ ගෝල්ඩන් පෝතෝස් මේ වැල අඩියකට වැඩිය දිගයි. මේ වැල කට් කරලා හදාගන්නත් පුළුවන් ඔයගොල්ලන්ට. අංක 22න් මම ඔයගොල්ලෝ වෙනුවෙන් රුපියල් 150කට දෙනවා. කහ පාටින් රටා මැවුණු මෙම ප්ලාන්ට් එක ලස්සන පත්‍ර තියෙන්නේ. බලන්න. ඒක අඩියකටත් වැඩිය උසයි. මම රුපියල් 100කින් දෙනවා. අංක 24න් මේ නියොන් පෝතෝස් එක රුපියල් 150කට මම දෙනවා. අංක 25න් මේ ෆර්න් එක මම රුපියල් 100කට දෙනවා. සිංගෝනියම් පින්ක් එක රුපියල් 150යි. අංක 27. මේ සිංගෝනියම් කුරු වර්ගයක් ඒක රුපියල් 150යි. අංක 28. අංක 29න් මේ වයිට් සිංගෝනියම් එක රුපියල් 150යි. මේක මූල පද්ධතිය හොඳින් වැඩිච්ච ශාකයක්. අංක 30න් මේ ෂේඩඩ් වුණු සිංගෝනියම් එක. ඒක රුපියල් 150යි. අංක 31න් මෙම දම් පාට බුෂ් එක, මේක හැංගින් පොට් එකකට දාන්න සුදුසුයි, රුපියල් 100යි. මේ සිල්වර් සැටින් පොතෝස් එක අංක 32න් මම ඔයගොල්ලෝ වෙනුවෙන් රුපියල් 150කට දෙනවා. අංක 33න් මේ ප්ලාන්ට් එක රුපියල් 150කට මම ඔයාලා වෙනුවෙන් ලෑස්ති කරලා තියෙනවා. මේ ප්ලාන්ට් එක මම රුපියල් 100න් දෙනවා. මේක එපීසියා වර්ගයක්. අංක 34. අංක 35න් මේ හැංගින් ප්ලාන්ට් එක රුපියල් 150කට දෙනවා. ඉන්න මම ඒකේ මදර් පොට් එක පෙන්නන්නම්. මේ තියෙන්නේ ඒකේ මදර් පොට් එක. අංක 36න් මේ ලොකු රතු පාට ලස්සන මල තියෙන මේ වෙසක් ප්ලාන්ට් එක ප්ලාන්ට් දෙකක් රුපියල් 100න් දෙනවා. අංක 37න් මේ ඕකිඩ් මලක් වගේ මලක් තියෙන මෙම අයිරිස් ප්ලාන්ට් එක ප්ලාන්ට් දෙකක් රුපියල් 100න් දෙනවා. අංක 38න් මේ හැංගින් ප්ලාන්ට් එක අඩියකටත් වැඩිය දිගයි. මේ බුෂ් එකම රුපියල් 200න් දෙනවා. පත්‍රයේ යට දම් පාට තියෙන මෙන්න මේ ප්ලාන්ට් දෙකක් රුපියල් 100න් දෙන්නම්. මේ ලස්සන පත්‍ර තියෙන මේ සිංගෝනියම් ප්ලාන්ට් එක රුපියල් 100න් දෙන්නම්. ඉතින් ඔයගොල්ලෝ කැමති ප්ලාන්ට් මං ගාව තියෙනවා නම් මගේ WhatsApp අංකයට මැසේජ් එකක් යොමු කරන්න කියලා මං ඔයගොල්ලන්ගෙන් ආදරයෙන් ඉල්ලා සිටිනවා. ඉතින් මගේ WhatsApp අංකය 077 027 32 17. ස්තුතියි..